ඔයාලගේ කාමරේ දැන් තියෙනවා හරිම අපිලෙවලා. ඔයාලා දවසක් අරන් මේක තීරණය කරනවා මේ කාමරේ මං පිළිවෙලට තියාගන්නවා කියලා. එහෙම හිතාගෙන ඔයා ඔයාගේ කාමරේ දැන් හරි ඔක්කොම බඩු ටික පිළිවෙලට තියලා, තියන්න ඕන තැනකට තියලා, පොත් තියෙන තැන් වල පොත් තියලා, ඇඳුම් තියෙන තැන් වල ඇඳුම් තියලා පිළිවෙලට හදාගන්නවා දවසක් අරගෙන. හරිද? ඔයාලටම එක්ස්පීරියන්ස් එකෙන් හිතන්න පුළුවන්. හැබැයි ඔයාලා මතක් කරලා බලන්න, ඔයාලා මේ කරපු චේන්ජ් එක කන්සිස්ටන්ට්ලි ඔයාලට තියාගන්න පුළුවන් වෙලා තියෙනවද කියලා. මං දන්නවා ගොඩක් අයගේ උත්තරේ එහෙම තියාගන්න බැරි වෙලා ඇති. අපි හැමෝම කාමරේට එන්නේ එක්කෝ වැඩට ගිහිල්ලා, එක්කෝ ඉස්කෝලේ ගිහිල්ලා, එක්කෝ කැම්පස් ගිහිල්ලා තමයි අපි අපේ කාමරේට එන්නේ. එතකොට අපේ සිස්ටම් එක අපි වෙනස් කරගත්තේ නැත්නම් අපි මේම කාමරේට එද්දි අපි අපේ බෑග් එක කොහෙටද විසික් කරන්නේ, අපි අපේ ඇඳුම් ටික ගලවලා කොහෙටද විසික් කරන්නේ, අපි අපේ මේසට ඇවිල්ලා අපේ වැඩ ටික ඉවර කරලා මේ පොත් ටික කොහෙන්ද දාන්නේ, අපි ඇඳපු ඒ වැඩවලට ඕන වෙන බඩු ටික කොහෙන්ද දාන්නේ කියන එක වෙනස් කරේ නැත්නම් ඔයාලා ඔයාලගේ කරපු චේන්ජ් එක කන්සිස්ටන්ට් වෙන්නේ නෑ.